නෙත් මිදුවේ ලබන ගෙනුන් දියුනට යනවා. මේ විදියට දුවේ නුඹට පැතුමක් අපි දෙනවා. කරන කියන හැම දෙයක්ම ජය පිට ජය වෙන්න. සම්බුදු සරණයි සියලුම දෙවියන් රැක ගන්න. චලනි දුවේ මිය ගිය මල්ලිට අද පින් දෙන්නේ. මේ පින් බල සසර මගේ දවසක ඵල දෙන්නේ. සසර වසන තුරු දුගතිය එපා සිද්ධ වෙන්න. සංසාරේ යම් දවසක නිවන් පුරට යන්න. සිතිජ පුතා ආවා අද දිනයේදී අහගන්නේ. පුතේ ඔබ. සිතිජ පුතා ප්‍රාර්ථනාවල් දෙකක් කරනවා. ඉතින් කවි දෙකෙන් අවසන් කරන්න බැරි වෙනවා. සිතිජ පුතා අධ්‍යාපන කටයුතු සාර්ථක වෙන්න කියලා ගුවන් හමුදාවේ ඉන්න මියගිය මිහිර මාමාටත් පුණ්‍ය අනුමෝදනා කරලා මියගිය සියලු දෙනාටත් පින් දීලා තමයි කුසුම් බඳුන අතට ගන්නෙ. ඒ සියලු දෙනාට මේ ආකාරයට අපි පැතුමක් ගුවන්ට ගෙන එනවා. 33 කෝටියක් දෙවියෝ ඉන්නවා කිව්වාට ලොවේ පස්සෙන් ඉඳ මාව රැකපු එකම දෙවියා උඹයි භවේ. රැව්ව ගමන් එක පාරක් දෙයියෝ කෝප වෙලා වගේ. සිටියා නම් උඹ මා ළඟ තාත්තේ කොච්චරද අගේ. සිතිජ පුතා නාවාගත පැතුමක් ලැබ ගන්න ලබනා ඉගෙනුම් කටයුතු පුතේ දියුණු වෙන්න. සරසවියනි පිහිට වෙන්න ගණ දෙවියනි නුවණ දෙන්න. කරන අධ්‍යාපන දැන් දිනෙන් දිනම සාර වෙන්න. රට දැය සුරකින්න ගියා මිහිර මාමා ඔන්න නොසිතුව ලෙස මරු සමගින් ගියානේ යන්න. සංසාරේ දුක ඇත්නම් ඒ හැම දුරු වේවා. සංසාරේ දුගතිය නම් ඔබ හට නොම වේවා. මේ පින් බලෙන් අරන් ඉතින් මතුවට සැනසෙන්න මිය ගිය සියලුම නෑයෝ නිවන් පුරේ යන්න. සංසාරේ කරපු කුසල් එලෙසම අත් වේවා. මිය ගිය සියලුම ඥාතීන් නිවන් පුරට ඒවා. හිමාෂි දුවගේ ඉගෙනුම් කටයුතු ජය වේවා. මේ විදියට පැතුමක් අද දිනයේදී ගෙන ආවා. කරන කියන හැම දෙයක්ම ඔබගේ සරු වේවා. 33 කෝටියක් දෙවියෝ දිව රෑ රැක දේවා. අම්මා තාත්තා නංගි අද දිනයේදී ඔන්න මෙවුනි දුවට පින් දෙනවා මේ විදියට ඔන්න. ජාති ජරා දුක ඇත්නම් මේ හැම දුරු වේවා. උතුම් අජර අමර නිවන දැකලා සැනසේවා. සසර ගඟෙන් ගොඩ වෙන්න මේ පින් ඵල දේවා. මෙවුනි දුවේ පින් අරගෙන නිවන් පුරේ ඒවා. සංසාරේ දුක ඇත්නම් මේ හැම දුරු වන්න. තුන් බෝධියකින් එකකට ඉතින් නොයා ඉන්න. අට මසකට පෙර දියණේ මිය පරලොව යනවා. පద్මාවති දුවේ ඔයා පියාට පින් දෙනවා. සසර වසන තුරු දුගතිය එපා සින්ද වෙන්න. සතර ගඟෙන් එගොඩට එන මං පෙත සැලසෙන්න. ජාති ජරා දුගතිය නම් සසරෙදි නොම වේවා. කරපු කුසල් බලන් අරගෙන නිවනේ සැනසේවා. සංසාරේ දුක. ඇත්නම් මේ හැම දුරවන්න. සංසාරේ සුගතිය වෙත ඉතින් නොයා එන්න. නොම වේවා වේවා දුක් සංකා සදා සැනසෙන්න කියා පතමි පැතුමන්. ඉටු වේවා වේවා පතන පැතුම් සදා සැනසෙන්න ඔයා පතමි පැතුමන්. මිය ගිය පියාට පින් දෙනවා. සොයුරු පෙම ගඳ නැග ගෙනවා. මැණිකේ ඇවිදින් මිය ගිය අයට මේ විදියට අද පින් දෙනවා. ජාති ජරා දුක නොම වේවා සසරේ කෙළවර හමු වේ පතමි පැතුමන්. මැණිකේ දුවේ මෙය අහගන්න, මව්පියෝ දෙන්නා පින් ගන්න. සංසාරේ මතු බාධක නම් නෑ, දෙන්නම නිවනේ සැනසෙන්න. නොම වේවා වේවා ජාති ජරා උතු නොම වේවා වේවා ජාති ජරා සසරේ දුක නොම වේවා පත. මව්පියෝ දෙන්නා පින් ගන්නේ, සසර ගඟෙන් ගොඩට යන්නේ. මැණිකේ දුවේ ඔබ කරපු කුසල් බල මව්පියෝ දෙන්නට ඵල දෙන්නේ. සසරේ දුගතිය නොම වේවා සසරේ සුගතිය හමු වී පතමි පැතුමන්. සසරේ බාධක නොම වෙන්න මව්පියෝ දෙන්නට පින් දුන්න. මැණිකේ දුවේ අර ඔබවත් ඕනෑ සියලුම දෙවියෝ රැක ගන්න. ඉටු වේවා වේවා පතන පැතුම් ලෙඩ දුක් කරදර නොම වේ පතමි පැතුමන්. හොඳයි. කුසුම් බඳුන අතින් අතට යැවීම අපි මගකට නවත්තලා සල්පිලේ ඉතිරි වැඩ ටික කරගෙන යන්නට බලාපොරොත්තු වෙනවා. දැන් සල්පිල අපි අnder පැත්තට මං හිතන්නේ වීඩියෝ කරගෙන.